එහෙමනම් මම යන්නම්. එහෙමනම් මම සඳුදා එන්නම්. එහෙමනම් මම ඔයාට හෙට කෝල් කරන්නම්. එහෙමනම් මම ඌට සල්ලි ටිකක් දෙන්නම්. අපි කොහොමද ඔන ඔය විදිහේ අදහස් ටිකක් ලස්සනට ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? මේකට අපි පාවිච්චි කරනවා මුලින් වචන දෙකක්. if so කියන වචන දෙකෙන් දෙන්නේ එහෙමනම්. එහෙමනම් මම යන්නම්. I will go. I සහ will කියන වචන දෙක එනවා. ඊට පස්සේ go කියන ක්‍රියාපදේ එනවා. දැන් අපි පොඩ්ඩක් මේ වාක්‍යය ආයසරයක් සාකච්ඡා කරලා බලමු. එහෙමනම් මම යන්නම්. if so I will go. ඔය I සහ will කියන වචන දෙකත් අපිට කෙටි කරන්න පුළුවන්. එතකොට I'll if so I'll go. if so I'll go. එහෙමනම් මම යන්නම්. if so I'll go. I'll කියන්නේ I සහ will කෙටි කරලා. සමහරවිට I'll කියලා ප්‍රොනවුන්ස් කරනවා. I'll go. Okay, I සහ will කෙටි කරලා I'll go. I'll go. if so I'll go. එහෙමනම් මම යන්නම්. එහෙමනම් මම සඳුදා එන්නම්. අපි හිතමුකෝ ආ කෙනෙක්ව හම්බෙන්න ගියා. හම්බෙන්න ගියාට පස්සේ එයා නෑ ගෙදර. හරි යාගේ ඔෆිස් එකේ හරි නෑ. එතන ඉන්න කෙනෙක් කෙනා ඒ ඔයා හම්බෙන්න ගිය කෙනා සඳුදා එනවා කියලා කියනවා. එතකොට ඔයා කියනවා හරි. එහෙමනම් මම සඳුදා එන්නම්. එහෙමනම් මම සඳුදා එන්නම්. if so I'll come on Monday. if so ඒ වචන දෙක තමයි එහෙමනම් කියන අදහස දෙන්නේ. if so I'll come on Monday. if so I'll come on Monday. if so I'll come on Monday. Monday වෙනකොට ඕන දෙයක් දාන්න පුළුවන්. අපි හිතමුකෝ එහෙමනම් මම අඟහරුවාද එන්නම්. if so I'll come on Tuesday. if so I'll come on Tuesday විදිහට අපි කැමති දවසක් දාගන්න පුළුවන්. දැන් අපි මෙහෙමත් කියන්න පුළුවන්. එහෙමනම් මං හවස එන්නම්. එහෙමත් කියන්න පුළුවන්. if so I'll come in the evening. if so I'll come in the evening. if so I'll come in the evening. ඉංග්‍රීසි භාෂාව කතා කරන්න ඇත්තටම මොනවාද ඕන කරන්නේ? නිසි මඟ පෙන්වීමක් එක්ක නිවැරදි පුහුණුවක් තිබුණා නම් ඔයාට ලස්සනට මේ ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඒක මේ ලොකු විද්‍යාවක් නෙමෙයි. හරි මඟ පෙන්වීමක් සහ පුහුණුවක් එකතු වුණාම ඉංග්‍රීසි කතා කරනවා කියන එක ලොකු පුදුම දෙයක් නෙමෙයි. ඉතින් ඔයා කොච්චර මේක තියරි ඉගෙන ගත්තත් ඔයාට ප්‍රායෝගිකව කතා කරන්න අවස්ථාවක් ලැබෙන්නේ නැත්නම් ඔයාට ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න බෑ. හැබැයි ඔයාට මගේ ඔන්ලයින් ඉංග්‍රීසි කෝස් එකකදී අනිවාර්යයෙන්ම ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවස්ථාව ලැබෙනවා. මගේ දේශනයක් අහගෙන හිටියා කියලා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. මම උගන්වන දේවල් මාත් එක්ක වගේම ක්ලාස් එකට සහභාගී වෙන අනිත් අයත් එක්කත් ප්‍රායෝගිකව නිවැරදිව සරලව කතා කරලා පුහුණුවක් ලබා ගන්න පුළුවන්. ඉතින් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව මාර්තු මාසයේ 20 වෙනිදා 2024 ඒ කියන්නේ මේ අවුරුද්දේ මාර්තු මාසයේ 20 වෙනිදා ඒ කියන්නේ බදාදා දවසක් රාත්‍රී 9:30ට ආරම්භ වෙනවා. මේ පාඨමාලාව සතියේ දවස් 3ක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා. ඒ දවස් තුනේම රාත්‍රී 9:30 ඉඳලා 11:30 වෙනකන් තියෙනවා. ඒ පාඨමාලාවේදී ඔයාට අර මම මුලින් කිව්වා වගේ ප්‍රායෝගිකව මම උගන්වන දේවල් කතා කරන්න පුහුණුවක් ගන්න පුළුවන්. මේ සඳහා කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක රස්සාවක් කරන කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපන ලබන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අවුරුදු 10 ඉඳලා අවුරුදු 80 90 වෙනකන් කට්ටිය මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වෙනවා. ඉතින් මේ පාඨමාලාව සතියේ දවස් 3 ගානේ මාස 2ක් තියෙනවා. ඒ මාස දෙකේදී අනිවාර්යෙන්ම ඔයාට
තව කෙනෙක් එක්ක කිසිම බයක් නැතුව ලැජ්ජාවක් නැතුව පැකිලීමක් නැතුව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් ප්‍රායෝගික පුහුණුවක් අනිවාර්යයෙන්ම ලැබෙනවා. මේ මාස දෙකටම අය කිරීම වෙන්නේ රුපියල් 4500ක් විතරයි. ඉතින් ඔයා මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න කැමති නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මාර්තු 20 වෙනිදා පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා ඔයාගේ නම සඳහන් කරලා මට WhatsApp message එකක් එවන්න. ඊට පස්සේ ඒ පිළිබඳව සියලුම තොරතුරු මම ඔයාලට ලබා දෙනවා. මාර්තු මාසයේ 20 වෙනිදා ඉඳලා ඔයාලට පන්තියට සම්බන්ධ වෙලා Zoom තාක්ෂණය ඔස්සේ ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඔයා ලංකාවේ හිටියත්, විදේශ රටක හිටියත්, ලෝකේ ඕනම තැනක හිටියත් ඔයාලට හොඳට 4G සිග්නල් තියෙනවා නම් මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා පුහුණු වීම කරන්න පුළුවන්. ඒත් එක්කම යම්කිසි දවසකට ඔයාලට මේ දවසේ සම්බන්ධ වෙන්න බැරි වුණොත් ඒ දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක අනිවාර්යයෙන්ම ලබා දෙනවා. මොකද ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක සමහරවිට ඔයාලට මේකට සම්බන්ධ වෙන්න බැරි වෙන්න පුළුවන් දවසක් දෙකක්. ඉතින් ඒ නිසා ඒ දවසට අදාළ වීඩියෝ රෙකෝඩින් එක ගන්නත් පුළුවන්. පාඨමාලාව අවසානයේ ඔයාලට සහතිකයක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් සහතික කොච්චර තිබුණත් වැඩක් නැහැ නේ ඉංග්‍රීසි කතා කරන්න බැරි නම්. ඉතින් ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ඔයාලට ඇත්තටම ලබා ගන්න ඕනේ නම් ඔයාලට පුළුවන් මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරලා ඔයාගේ ටාගට්ස් වලට යන්න, ඔයාගේ අනාගත ඉලක්ක වලට, අනාගත අරමුණු වලට යන්න පුළුවන් මේ පාඨමාලාව සාර්ථකව සම්පූර්ණ කිරීම තුලින්. එහෙමනම් මම ඔයාලට කෝල් කරන්නම්. නේ ඊමත් අපි සමහරට කියන රයිට්. එහෙමනම් මම ඔයාලට කෝල් කරන්නම්. If so, I'll call you. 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 එහෙනම් මම ඔයාලට කෝල් කරන්නම්. If so, I'll call you. If so, I'll call you. එහෙනම් මම ඔයාලට කෝල් කරන්නම්. If so, I'll call you. If so, I'll call you. If so, I'll call you. So, I'll call you. මතකද මේ කොටස් ටික අදහස් කීපයක් මම කියලා දුන්නා. මුල් අදහස එහෙමනම් මම යන්නම්. If so, I'll go. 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 එහෙමනම් මම සඳුදා එන්නම්. If so, I'll come on Monday. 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 එහෙමනම් මම ඔයාලට කෝල් කරන්නම්. If so, I'll call you. If so, I'll call you. If so, I'll call you. එහෙමනම් මට පුළුවන් ඔහුට සල්ලි ටිකක් දෙන්න. එහෙමනම් මට පුළුවන් සල්ලි ටිකක් දෙන්න. ඔහුට. If so, එතකොට මට පුළුවන් කිව්වොත් I can give him some money. If so, I can give him some money. දැන් මේක එහෙමනම් මම ඔහුට සල්ලි ටිකක් දෙන්නම් කියලා කියන්නත් පුළුවන්. If so, I'll give him some money. එතකොට I'll give දෙන්නම්. දැන් පුළුවන් කියන අදහස ගහපු ගමන් if so, I can give him some money. Okay, එහෙම අද අපිට අර සිංහල වචනේට අනුව අදහස වෙනස් කරගන්න පුළුවන්. සල්ලි දෙන්නම් I'll give. සල්ලි දෙන්න පුළුවන් I can give. Right? එතකොට අපි තව අදහස් ටිකක් සාකච්ඡා කරලා බලමු කොහොමද කියලා. අදහස් ටිකක් ඉගෙනගෙන බලමු. ඔයාලට කියන්න ඕනේ එහෙමනම් මට පුළුවන් ඔයාගේ මාමව හම්බෙන්න. එතකොට එතනත් පුළුවන්. එතකොට I'll නෙමෙයි I can. If so, I can meet your uncle. If so, I can meet your uncle. If so, I can meet your uncle. If so, එහෙමනම් I can meet your uncle. එහෙමනම් මට පුළුවන් ඔයාගේ මාමව හම්බෙන්න. Right? එහෙමනම් මට පුළුවන් මගේ වාහනේ විකුණන්න. එහෙමනම් මට පුළුවන් මගේ වාහනේ විකුණන්න. නැත්නම් මගේ කායක විකුණන්න. එහෙමනම් මට පුළුවන් මගේ කායක විකුණන්න. If so, I can sell my car. If so, I can sell my car. If so, I can sell my car. එහෙමනම් මට පුළුවන් මගේ කායක විකුණන්න. Right? එහෙමනම් ඇය ඔයාට උදව් කරයි.
එහෙමනම් ඇය ඔයාට උදව් කරයි. ඒතර මම අදහස නෙමෙයි ඇය උදව් කරයි ඔයාට. If so, she'll help you. She will කියන එක she'll help you. She'll help you. If so, she'll help you. She will help you. She සහ will කැටි කරලා she'll help you. If so, she'll help you. එහෙමනම් ඇය ඔයාට උදව් කරයි. Okay? එහෙමනම් මම මේක මිලදී ගන්නම්. If so, I'll buy this. මිලදී ගන්නම් කිව්වම තාම මිලදී අරගෙන නැහැනේ. ඒකයි අර will කියන වචනේ ඉන්නේ. I සහ will කැටි කරලා ඒකයි I'll කරේ. If so, I'll buy this. If so, I'll buy this. අපි හිතමුකෝ ඔයා මොන හරි කෙනෙකුට යම් දෙයක් පැහැදිලි කරලා දුන්නා. ඒත් එයාට ඒක පැහැදිලි නැහැ. දැන් ඔයා කියනවා right. එහෙමනම් මම ආයෙසරයක් මේක පැහැදිලි කරන්නම්. නැවත මේක පැහැදිලි කරන්නම්. If so, I'll explain this again. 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 එහෙමනම් මම මේක නැවත පැහැදිලි කරන්නම්. If so, I'll explain this again. Okay? එහෙමනම් මම ඔහුට දඬුවම් කරන්න ඕනේ. අපි හිතමු කෙනෙක් මොන හරි වරදක් කරලා. එහෙමනම් මම එයාට දඬුවම් කරන්න ඕනේ. If so, I must punish him. If so, එතකොට දඬුවම් කරන්න ඕනේ දඬුවම් කළ යුතුයි කියන අදහස දෙන්නේ must වලින්. යමක් කළ යුතුයි කියන අදහස දෙන්නේ must වලින්. If so, I must punish him. If so, I must punish him. එහෙමනම් ඔයා මහන්සි වෙලා වැඩ කරන්න ඕනේ. එහෙමනම් ඔයා මහන්සි වෙලා වැඩ කරන්න ඕනේ. වැඩ කළ යුතුයි. If so, you must work hard. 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 I think you understood that how to use if so with will and can and must. will එකත් එක්ක ඒත් එකම can එකත් එක්ක must කියන වචනේත් එක්ක ওই කොටස් තුනම එක්ක මම if so කියන phrase එකත් එක්ක අදහස් සෑහෙන ප්‍රමාණයක් ඔයාලට කියලා දුන්නා. Hope you could understand each and every sentence. මම හිතනවා හැම sentence එකක්ම ඔයාලට පැහැදිලි ඇති කියලා. ඒකේ නිවැරදි අදහසත් එක්ක හොඳ පුහුණුවක් ගන්න. right? ඊට පස්සේ ඒකට සමාන තවත් අදහස් හදන්න. ක්‍රියාපද අලුතෙන් පාවිච්චි කරලා සමාන අදහස් හදන්න. ඒ විදිහේ ඒ ක්‍රමයට අනුව අදහස් හදලා නැවත පුහුණු වීම කරන්න. right? okay. then that's enough for the day. Let's meet with another useful and practical video like this. So goodbye. Take care.